MJ Show. MJ Show. Subscribe now. MJ Show YouTube channel එකට ඔයගොල්ලෝ ආදරෙන් පිළිගන්නවා. ඔයගොල්ලෝ MJ Show YouTube channel එක subscribe කරලා නැත්නම් දැන්ම subscribe කරන්න. අද මම unbox කරන්න හදන්නේ විශේෂ දෙයක්. ඉන්ටර්නෙට් යනට ස්පීඩ් එකකින් ඉන්ටර්නෙට් යන Mobitel සමාගමෙන් අඳුනලා දෙලා තියෙන ZLT s10 4G router එක තමයි අද අපි කතා කරන්නේ. අපි බලමු මේක unbox කරන්නේ කොහොමද කියලා. අද මම ඔයාලට අරන් වෙලා තියෙන්නේ විශේෂ router එකක්. මේක Mobitel සමාගමෙන් තමයි රිලීස් කරලා තියෙන්නේ මේ router එක. ඉතින් මේ ඒකටත් එක්ක SIM එකකුත් අපිට එනවා මේ ඉන්ටර්නෙට් ලබා ගැනීම සඳහා. මේ router එකේ මොඩල් එක තමයි ZLT s10 කියන එක. මේක ඇත්තටම 4G router එකක්. FDD කියන සිස්ටම් එකට තමයි මේක සම්බන්ධ වෙන්නේ. ඉතින් මේක TRC approved කියලා සහතික කරලා තියෙනවා. ලංකාවේ විදුලි සංදේශ නියමන කොමිෂන් සභාවෙන් මේ මොඩල් එක approve කරලා තියෙනවා. ඉතින් ඒකට නම් එකකුත් තියෙනවා. හරි මේක තියෙන විශේෂ කාරණා ගැන එළිය සඳහන් කරලා තියෙනවා. අපි බලමු මොනවද මේ විශේෂ කාරණා කියලා. පළවෙනි එක තමයි fast internet powered by mobile network. ඒ කියන්නේ mobile network එකෙන් එන internet speed එක fast ඔයගොල්ලන්ට ලබා ගන්න පුළුවන්. Plug and play, no installation needed. මේක plug කරලා තමයි වැඩ කරන්න ඕනේ. install කරලා කරන්න කිසිම දෙයක් මේකේ නැහැ. Connected multiple devices කිහිපයකට මේක Wi-Fi හරහා කනෙක්ට් කරගන්න පුළුවන්. ඒ කියන්නේ ඔයාගේ මොබයිල් එක, ලැප්ටොප් එක වගේ වර්ග කිහිපයකටම මේක හරහා ඔයගලන්ට ඉන්ටර්නෙට් ලබා ගන්න පුළුවන්. 2 detachable 4G LTE antennas. ඒ කියන්නේ මේකේ ඇන්ටනා දෙකක් තියෙනවා. එළිය ගලවන්න පුළුවන්. ඒක ප්ලග් කරලා තමයි අපිට සිග්නල් අපිට ලබා ගන්න. ඒ වගේම මේක max speed එක, download speed එක MB 150කුත්, upload speed එක MB 50කුත් යන්න පුළුවන් කියලා මේක max speed එක පෙන්නනවා. ඉතින් අපි බලමු මේක unbox කරලා කොච්චර speed එකකින් අපිට ඉන්ටර්නෙට් ගන්න පුළුවන්ද කියලා. මුලින්ම කියන්න ඕනේ මේ router එක වැඩ කරන්නේ 4G තාක්ෂණය හරහා. ඒ කියන්නේ FDD කියන signal system එක තමයි මේක වැඩ කරන්නේ. සමහර වෙලාවට අපි මේක පාවිච්චි කරන තැන අනුව අපිට ලැබෙන ස්පීඩ් එක, අප්ලෝඩ් ස්පීඩ් එක, ඩවුන්ලෝඩ් ස්පීඩ් එක වෙනස් වෙන්න පුළුවන්. අනිවාර්යයෙන්ම මේක වැඩ කරන්න නම් 4G සිග්නල් තියෙන තැනක් වෙන්න ඕනේ. 4G සිග්නල් හොඳින් තියෙන තැනක් වෙන්න ඕනේ. සමහර තැන්වල මේක වැඩ නොකරන්නත් පුළුවන්. මොකද ඒ තැන්වල 3G සිග්නල් විතර නම් තියෙන්නේ. ඒ තැන්වලට මේක වැඩ කරන්නේ නැහැ. ඉතින් කොහොම වුණත් අපිට 4G තියෙන ගොඩක් තැන්වල මේක හොඳ ස්පීඩ් එකකින් ඉන්ටර්නෙට් යන්න පුළුවන් කියලා නම් අනිවාර්යෙන් කියන්න පුළුවන්. හරි, අපි දැන් මේක අන්බොක්ස් කරලා බලමු. මේ තියෙන්නේ Mobitel සමාගමේ මේ router එක මිලදී ගන්නකොට ලැබෙන SIM පැත්ත තමයි මේකේ තියෙන්නේ. අපි ඒක දැනට පැත්තකින් තියමු. ඒක අපි දැන් මේකට ඉන්සර්ට් කරනවා තව ටිකකින්. දැන් මේක මේ විතර අරලා බලමු මොනවද මේකේ තියෙන්නේ කියලා. හරි. මේ තියෙන්නේ ලස්සනට. මේක ටෙලිකොම් සමාගමෙන් තමයි මේක රිලීස් කරේ. ඉතින් ඒගොල්ලෝ ටෙලිකොම් සමාගමේ ලෝගෝ එක මෙතන සඳහන් කරලා තියෙනවා. ඉතින් ඒක මේ වගේම 4G කියලා මෙතන ගහලා තියෙනවා. හරි. මෙතනින් තමයි ඔයගොල්ලෝ මේ router එකට power ලබා දෙන්න ඕනේ. ඒ වගේම මේක on off කරන switch එක මෙතන තියෙනවා. ඔයගොල්ලන්ගේ LAN cable එකකින් සම්බන්ධ කරන්න පුළුවන් PC එකක් හරි laptop එකකට හරි මෙතනින් සම්බන්ධ කරගෙන cable එකක් දාලා connection එක ගන්න පුළුවන්. ඒ වගේම USB software installation වලට වගේ port එකක් මෙතන තියෙනවා. ඊට අමතරව Wi-Fi on off කරන්නයි WPF on කරන්නයි ස්විච් දෙකක් මෙතන තියෙනවා. ඉතින් මේක අතර ගත්තාම හරි හුරුබූටි පෙනුමක් තියෙන්නේ. ඒ වගේම හරි සැහැල්ලුයි අනිත් routers වලට වඩා. මම දැනට පාවිච්චි කරලා තියෙන routers වලට වඩා හරි හුරුබූටි පෙනුමක් සහ බරක් ඇත්තම ලොකු බරක් නැහැ. අපි බලමු මේ box එකේ තව මොනවද තියෙන්නේ කියලා. ඉමි numbers තියෙන එක තියෙන්නේ. හරි. මේ තියෙන්නේ. මුලින්ම ගන්න මේකේ power pack එක. මේ තියෙන්නේ මේකේ power pack එක. මේක 230න් වැඩ කරන power pack එකක්. ඊට අමතරව LAN cable එක කම්පියුටර් එකට සම්බන්ධ කරන්න අවශ්‍ය නම් අපිට මේක හරහා තමයි සම්බන්ධ කරගන්න ඕනේ. මේ තියෙන්නේ ඇන්ටනා දෙක. මේක මූව් කරන්න බලමු විදිහට තමයි හදලා තියෙන්නේ. ඊට අමතරව විශේෂ දෙයක් තියෙනවා. වෝල්ට් 7.4ක මිලිඇම්පියර් 2000ක මෙන්න මේ බැටරි එක. මේ බැටරි එකෙන් පැය කිහිපයක් අපිට විදුලිය නැති වුණත් මේ රවුටර් එක වැඩ කරන්න පුළුවන්. ඉතින් ඒක ගොඩක් අයට මේකෙන් ගන්න පුළුවන් වාසියක් කියලා මම හිතනවා. මොකද මේ දවස්වල තියෙන තත්ත්වයක් එක්ක ගොඩක් කට්ටිය ඉන්ටර්නෙට් එකෙන් තමයි විවිධ දේවල් ඉගෙන ගන්නේ. ඉස්කෝල ළමයි විෂයන් හදාරන්නේ. ඉතින් ඔයාලට පුළුවන් මේ බැටරිය කනෙක්ට් කරලා විදුලිය විසඳුණත් පැය කිහිපයක් ඉන්ටර්නෙට් පාවිච්චි කරන්න. මේ තියෙන්නේ Mobitel සමාගමෙන් ලබා දෙන වොරන්ටි කාඩ් එක. ඊට අමතරව මේකේ මැනුවල් එකක් තියෙනවා.
ඉතා පොඩි මැනුවල් එකක් තියෙන්නේ. මේක කියවලා ඔයගලන්ට තව වැඩි විස්තර මේක ලබා ගන්න පුළුවන්. ඉතින් කොහොමද මේක වැඩ කරන්නේ? ඒ හැම දෙයක්ම on off කරන්නේ හැම දෙයක්ම මේක තියෙනවා. හරි අපි දැන් මේ router එක කනෙක්ට් කරන්නයි හදන්නේ. මුලින්ම අපි Mobitel සමාගයෙන් ලබා දෙන අපි SIM පත අපි මේකට ඇතුල් කරන්න ඕනේ. මේ තියෙන SIM පත. මේක 4G SIM එකක්. postpaid 4G SIM එකක්. ඒගොල්ලෝ පැකේජ් එකත් එක්ක මේක ලබා දෙන්නේ. මෙතන තියෙනවා මේ පිටිපස්සේ බෑක් කවර් එක. මේක අපිට මෙතනින් ගලවලා මේ SIM පත මේකට ඇතුළත් කරන්න පුළුවන්. හරි අපි මේකට දැන් දාන්න හදන්නේ Mobitel සමාගමෙන් දෙන SIM එක තියෙනවා. මේ SIM එකේ අපිට කැටගරි තුනකට තියෙනවා. අපි මේකේ මයික්‍රෝ SIM එක තමයි මේකට සපෝට් කරන්නේ. මේක SIM එකක් විතර ඉන්සර්ට් කරන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතනින් තමයි මේ SIM එක ඉන්සර්ට් කරන්නේ. ඒ වගේම මේකේ රීසෙට් බටන් එකකුත් මෙන්න මෙතන තියෙනවා. ඒ වගේම ඔයගොල්ලන්ට බැටරි ප්ලග් කරන්න පෝට් එකකුත් මෙන්න මෙතන තියෙනවා. හරි අපි දැන් SIM එක මේකට ඉන්සර්ට් කරමු. මෙන්න මේ විදිහට තමයි මෙන්න මේ පැත්තට තමයි මේකට ඉන්සර්ට් කරන්නේ මේ SIM එක. මෙන්න මේ විදිහට මේ SIM එක මේකට ඉන්සර්ට් කරනවා. හරි අපි දැන් SIM එක ඉන්සර්ට් කරලා ඉවරයි. ඊළඟට අපි ඇන්ටනා දෙක සවි කර ගන්නවා. මේක මේ ආකාරයට ඇන්ටනා සවි කරන්න අවශ්‍යයි. හරි ඇන්ටනා සවි කරලා ඉවරයි. අනිත් ඇන්ටනා සවි කරනවා. ඊට පස්සේ අපිට පුළුවන් බැටරිය සවි කරන්න. මේක මේ විදිහට අතර බැටරිය සවි කරන්න තියෙන බැටරියත් පැත්තක් තියෙනවා සවි කරන්න ඕන විදිහක්. ඒක පැත්ත හරියට බලලා මේ විදිහට ප්ලග් කරලා විතරයි තියෙන්නේ. ඊට පස්සේ මේ බැටරිය අතරට මේ විදිහට දාලා අපිට මේක වහන්න පුළුවන් මේ කවර් එකෙන්. ඊට පස්සේ අපි බැටරිය මේ විදිහට අතරට දාලා මේ විදිහට මේ කවර් එකෙන් වහන්න පුළුවන්. හරි දැන් බැටරිය සම්බන්ධ කරලා තියෙන්නේ. අපි මේකට පවර් සප්ලයි එකත් මම දැන් ප්ලග් කරනවා. දැන් පවර් එක දෙන්න තමයි දැන් මේ හදන්නේ. මේ විදිහට මම පවර් සප්ලයි එක ලබා දෙනවා. දැන් අපි මේකේ පවර් ඔන් කරන්න තමයි හදන්නේ. මේ විදිහට මෙතනින් මේකේ පවර් ඔන් කරන්න පුළුවන්. දැන් මේකේ පවර් ලයිට් එකපත් වෙනවා. ඊළඟට ඉන්ටර්නෙට් ලයින් එකත් නිල් පාටින් පත් වුණා. ඒ වගේම Wi-Fi icon එකත් පත් වුණා. 4G සිග්නල් දැනට බාස් 4ක් වගේ තියෙනවා. එක සිග්නල් එකයි අඩු. ඉතින් අපි බලමු සිග්නල් ස්ට්‍රෙන්ත් එක කොහොමද තියෙන්නේ කියලා. ඒ වගේම මේ බැටරිය charge වෙනවා කියලා තමයි මේ විදිහට ඉන්ඩිකේට් කරන්නේ. අපි මේකේ power line එක මෙහෙම ගැලෙවුවොත් දැන් මේක බැටරියෙන් තමයි run වෙන්නේ. 4G සිග්නල් අත්තරම හොඳම සිග්නල් ස්ට්‍රෙන්ත් එකක් තියෙනවා. ඉතින් අපි දැන් බලමු මේකේ ස්පීඩ් එක කොහොමද කියලා. මුලින්ම අපිට මේක Wi-Fi key එක හැම දෙයක්ම මෙතන තියෙනවා. Wi-Fi key එක Wi-Fi password එක ඇතුළත් කරලා තියෙන්නේ. මම දැන් මේක connect වෙනවා. හරි අපි දැන් Mobitel මේ router එකට connect කරලා ඉන්නේ. දැන් අපිට බලන්න පුළුවන් මේ router එකේ කොහොමද ස්පීඩ් එක ඒ වගේම අපිට ඒ හැම දෙයක් බලන්න පුළුවන් මෙන්න මේ app එක හරහා. අපි දැන් බලන්න යන්නේ මේකේ ස්පීඩ් එක කොහොමද ඒ ස්ට්‍රෙන්ත් එක කොහොමද කියලා. ඒක සුළු වෙලාවක් ගන්නවා මේකට කනෙක්ට් වෙන්න. ඉතින් ඔයගොල්ලෝ අද Mobitel සමාගමේ දෙන ZLT s10 කියන මේ Wi-Fi 4G router එක ගැන ඔයගොල්ලෝ දැනගත්තා. අතරම මේ ගැන කියනවා නම් මේක 4G සිග්නල් තියෙන තැන් වලට හොඳ ස්පීඩ් එකකින් download ඒ වගේම upload ගන්න පුළුවන් router එකක්. ඉතින් මම හිතනවා YouTube කරන අයට, files upload කරන අයට, ඒ වගේම download කරන අයට මේ router එකකින් හොඳ වැඩක් ගන්න පුළුවන් කියලා. MJ Show. මේ වීඩියෝ එක ඔබට වැදගත් වුණා නම් ලයික් කරන්න, ෂෙයා කරන්න. ඒ වගේම MJ Show YouTube channel එක subscribe කරන්න. නැවතත් දවසක මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙමු. ආයිබෝන්.